සුබ දවසක් කියලා පිළිගන්නවා වෙනදා වගේ මගේ YouTube channel එකට. ඉතින් මම අද ගෙනාවේ binary.com වල ට්‍රේඩ් කරන මෙතඩ් කිහිපයක් අරගෙන එකම වීඩියෝ එකකින් මෙතඩ් කිහිපයක් ගෙනාවා. මොකද අපිට එක මෙතඩ් එකකින් ට්‍රේඩ් කරලා කවදාවත් එක දිගට ප්‍රොෆිට් ගන්න අමාරුයි. ඒක නිසා අපි මෙතඩ් කිහිපයක් පාවිච්චි කරන්න ඕනේ. ඉතින් මම මේ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙනවා binary වල ට්‍රේඩ් කරනවාට එක දිගට මෙතඩ් කිහිපයක් කියා දෙන්න. ඉතින් මම මේකට LTP binary analyzer එකත් පාවිච්චි කරනවා. මම ඒ සම්බන්ධයෙන් ඔයාලට වීඩියෝ කරලා තියෙනවා. ඉස්සරහට වීඩියෝ කරන්නම්. ඉතින් මේ binary analyzer එකත් උපයෝගී කරගෙන තමයි මම සමහර මෙතඩ් වලට ඔයාලට කියා දෙන්නේ. ඉතින් මම පළවෙනි මෙතඩ් එක ඔයාලට රියල් account එකකින් කරලා පෙන්නන්නම්. ඉතින් මේ පළවෙනි මෙතඩ් එක ගැන කියනවා නම් මේක ගොඩක්ම අවදානම ගොඩක්ම අඩුම මෙතඩ් එකක්. ඒ වගේම අපිට මේකේ හම්බ වෙන ප්‍රොෆිට් එක ගොඩක්ම අඩුයි. ලොකු ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන් ලොකු මුදලක් ඉන්වෙස්ට් කරලා. නමුත් ඔයාගේ බැලන්ස් එකේ විදිහට තමයි ඔයා ඉන්වෙස්ට් කරන්න ඕනේ. ඉතින් මම මෙතනින් මුලින්ම සෙටින්ග්ස් ටික හදා ගන්නවා. අපි ට්‍රේඩ් කරන්නේ volatility index වල. ඉතින් සාමාන්‍යයෙන් මම ට්‍රේඩ් කරන්නේ 50 100 පාවිච්චි කරලා මම දැනට 50 පාවිච්චි කරනවා. ඊට පස්සේ තෝරගන්නවා matches dippers කියන එක duration එක ටික් එකයි. ඊට පස්සේ මම මෙතන last prediction එක 0 කරා. නමුත් 0 කරන්න පුළුවන්, එක දාන්න පුළුවන්. මම 0 දැනට කරනවා. ඊට පස්සේ stake එක විදිහට $1 එකක් දෙනවා. ඊට පස්සේ මෙතන මම යට state එක තෝරගන්නවා. හරි. ඊට පස්සේ මෙතන අපි ට්‍රේඩ් පර්චේස් කරන්න ඕන ඩිෆර්ඩ් එකක් විදියට. ඒ කියන්නේ අපි මෙතන ලාස්ට් ප්‍රෙඩික්ෂන් එක 0 වෙන්නේ නැහැ කියලා තමයි අපි ට්‍රේඩ් කරන්නේ. ඒක නිසා අපිට මේක ගොඩක්ම පහසුයි binary analyzer එක පාවිච්චි කරලා ට්‍රේඩ් කරනවා නම්. ඉතින් මේක කරන්නේ අපි LDP binary analyzer කියලා Google එකේ සර්ච් කරලා මුලින්ම රිසල්ට් එකෙන් ගන්න ඕනේ. ඊට පස්සේ උඩ අපි 50 කියන එක ටික් එක දාගන්න. මොකද මම binary.com එකෙත් volatility index 50 කියන එක තමයි තෝරගත්තේ. ඒක නිසා LDP binary analyzer එකෙත් අපි උඩින් 50 තෝරගත්තට පස්සේ මෙතන අපේ අන්තිම දශම ස්ථානය පෙන්නනවා. දෙකම එකම විදිහට තමයි මේ අපිට පේන්නේ. 3.2 එකම විදිහට තමයි අපිට යන්නේ. ඉතින් මේකදී අපි ට්‍රේඩ් කරන්නේ මෙතන දශම ස්ථාන 4න් අන්තිම දශම ස්ථානය බිඳුවක් එන වෙලාවට අපි ඩිෆර් කියලා එක පර්චේස් කරනවා. මේකෙන් එන ප්‍රොෆිට් එක ගොඩක් අඩුයි. නමුත් අපිට ප්‍රොෆිට් එක වැඩි කරගන්න පුළුවන් ස්ටේක් එක වැඩි කරලා. නමුත් අපි බැලන්ස් එකේ ලොකු ප්‍රමාණයක් නැහැ. මගෙත් දැනට $13ක් තමයි තියෙන්නේ. ඒක නිසා මම ඔයාලට මේකෙන් ට්‍රේඩ් කරලා මම ට්‍රේඩ් එකක් දැම්ම. දැන් ඔය ට්‍රේඩ් එක වින් කරා. ඉතින් අපි ට්‍රේඩ් එක වින් කරාට පස්සේ $0.09ක ප්‍රමාණයක් තමයි ඇඩ් වෙන්නේ. ඔයාලට ලොකු ගාණක් ඉන්වෙස්ට් කරලා ලොකු ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. මේ මෙතඩ් එක ගොඩක්ම අවදානම්. අවස්ථාවක් ආව මම ආයි ට්‍රේඩ් එකක් දැම්මා. ඒකත් වින් කරා. ඉතින් මම මේ වගේ ට්‍රේඩ් රියල් account එකකින් මෙතඩ් රියල් account එකකින් ට්‍රේඩ් කිහිපයක් තව දාලා පෙන්නන්නම්. මම තව ට්‍රේඩ් එකක් දැන් බලමු. ඒකත් වින් කරා. ගොඩක් මොලාට එක ළඟ 0.2ක් එන සම්භාවිතාව ගොඩක් මඩු. අපි පුරෝකථනය කරගෙන තමයි මේක ට්‍රේඩින් කරන්නේ. ඒ වගේ මම ඉස්සරහට තව මෙතඩ් 3ක් 4ක් ඔයාලට මේ වීඩියෝ එකකින් කියා දෙනවා. ඒ වගේ මම මේ වීඩියෝ එකකින් තව ට්‍රේඩ් එකක් හොද එකක් දාලා පෙන්නන්නම් මේ මෙතඩ් එකට.
මම තව ට්‍රේඩ් එකක් දැම්මා. ඒකත් වින් කරා. දැන් ඊළඟ මෙතඩ් එකට මං ඊළඟ මෙතඩ් එක කියලා දෙන්නම්. මේකෙත් අපි වොලටිලිටි ඉන්ඩෙක්ස් 50 කියන එක තමයි අපි තෝරගන්න ඕන. ඊට පස්සේ ඊට මෙහා පැත්තෙන් අපි තෝරගන්න ඕන ඕවන්ඩ කියන මෙතඩ් එක. ඊට පස්සේ අපි ඩියුරේෂන් එක ටික් එකක් තමයි ගොඩක් ලාට යූස් කරන්නේ. අපි ගණස් කරන්නේ නැහැ. ඊට පස්සේ මෙතන ලාස් ප්‍රෙඩික්ෂන් එක මේකේ අපි පාවිච්චි කරනවා අංක 2 විදියට. අපි අංක 2 විදියට පාවිච්චි කරමු. නැත්නම් මේකේ ටිකක් ප්‍රොෆිට් එක වැඩිපුර ගන්න පුළුවන්. $0.4ක් ගන්න $0.4ක් ගන්න පුළුවන්. ස්ටේක් එක $1ක්. මේක අපේ බැලන්ස් එක විදියට තමයි අපි පාවිච්චි කරන්නේ. ඔයාගේ බැලන්ස් එක ලොකු ගාණක් තියෙනවා නම් ඔයාලට පුළුවන් ඉන්වෙස්ට් කරන විදිහට $5 වගේ ප්‍රමාණයකට යන. නමුත් හොඳම දේ තමයි $1. ඊට අමතරව අපි මෙතන යට ස්ටේට් එකක් තියෙනවා. මෙතන පර්සන්ටේජ් එකක් පෙන්නනවා. අපේ උඩ වෙනස් වෙන දශම ස්ථාන අන්තිම දශම ස්ථානයේ පර්සන්ටේජ් එක අපි ඒක බලන්න ඕන. අන්තිම දශම ස්ථාන 2.12 පර්සන්ටේජ් එක 100ට අඩු වෙන්න ඕන. මොකද අපි මෙතන ලාස් ප්‍රෙඩික්ෂන් එක විදිහට තෝරලා තියෙන්නේ අංක 2. ඉතින් මේක අපි ඕවර් කියන ඔප්ෂන් එක තමයි පර්චේස් කරන්නේ. මොකද අංක 2ට වඩා වැඩි ඉලක්කමක් එනවද කියලා තමයි මෙතන අපි ප්‍රෙඩික්ට් කරන්නේ. ඒක නිසා අපි එන්ට් පොයින්ට් එක ගනිද්දි යට තියෙන 0.12 කියන පර්සන්ටේජ් 100ට අඩු වෙන්න ඕන. ඊට අමතරව උඩ වෙනස් වෙන දශම ස්ථාන වල අන්තිම දශම ස්ථානයේ ඉලක්කම අංක 2ක් වෙන්න ඕන. ඒ වෙලාවට අපි ඕවර් කියන එක පර්චේස් කරනවා. එතකොට අපි ට්‍රේඩ් එක වින් කරාම අපිට $1කට $0.4ක් ප්‍රොෆිට් එනවා. මම මේ මෙතඩ් එකෙන් ඔයාලට ට්‍රේඩ් කරලා පෙන්නන්නම්. සාමාන්‍යයෙන් ට්‍රේඩ් කරද්දී මෙතඩ් 3-4ක් එක කවලමට ට්‍රේඩ් කරන්න ඕන. ඒක නිසා තමයි මම වීඩියෝ එකේ මෙතඩ් කිහිපයක් ඔයාලට ගෙනාවේ. ඉතින් මේවා ට්‍රේඩ් කරද්දී ගොඩක් ඉවසීමෙන් අන්තිම දශම ස්ථාන ය 2 වෙන එක අනිවාර්යෙන් බලන්න ඕන. ඊට අමතරව යට 0.12 කියන තැන පර්සන්ටේජ් එක 100ට අඩු වෙන්න ඕන. ඒක බලන ගමන් උඩ අන්තිම දශම ස්ථානයේ අංක 2 වෙන්න ඕන. මට දැන් කතා කරන නිසා ට්‍රේඩ් කිහිපයක් මගේ අරුණා. මම ඔයාලට ඒක නිසා ට්‍රේඩ් කිහිපයක් දැන් දාලා පෙන්නන්නම්. ඒ වගේම කියන්න ඕන මගේ YouTube channel එක තාමත් ඔයාලා subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරලා තියාගන්න. ඒ වගේම මම binary සම්බන්ධ වීඩියෝ ගොඩක් දැනට අප්ලෝඩ් කරලා තියෙන. මේ වීඩියෝත් බලන්න. ඔයාලත් binary trade කරද්දී මෙතඩ් කිහිපයක් පාවිච්චි කරන්න. මොකද එකම මෙතඩ් එක එක දිගට පාවිච්චි කරොත් කවදාවත් ප්‍රොෆිට් එකක් ගන්න බෑ. ඒක නිසා මෙතඩ් අඩුම ගානේ 5ක් 6ක් 10ක් හරි කවන්නේ හොඳට ප්‍රැක්ටිස් කරලා පාවිච්චි කරන්න. එතකොට ඔයාට ලොස් එකට වඩා ප්‍රොෆිට් එක වැඩිපුර ගන්න පුළුවන්. ඉතින් දැන් අපි ට්‍රේඩ් කරලා බලමු මේ මෙතඩ් එකෙන් වින් කරන්න පුළුවන්ද කියලා. මම ට්‍රේඩ් එකක් දැම්මා. ඒ ට්‍රේඩ් එක වින් කරා. හරියටම අන්තිමට දශම ස්ථානයේ අංක 2 ආව ගමන් මම දැන් ට්‍රේඩ් එකට එන්ටර් වුණේ. මේක ට්‍රේඩ් කරේ සාමාන්‍යයෙන් ඉන්ටර්නෙට් ස්පීඩ් එක හොඳටම තියෙන්න ඕන. මොකද අපිට එක පොඩ්ඩක් මිස් වුණ ගමන් ට්‍රේඩ් එක ලොස් වෙන්න පුළුවන්. ඒක නිසා ඉන්ටර්නෙට් ස්පීඩ් එක හරිම වෙලාවෙදී තීරණය ගත්ත ගමන් එන්ටර් වෙන්න හොඳ ස්පීඩ් එකක් තියෙන්න ඕන. ඉතින් මම මේකෙන් තව ට්‍රේඩ් කිහිපයක් ඔයාලට දාලා පෙන්නන්නම්. ඔයාලා ට්‍රේඩ් කරද්දී එක මෙතඩ් එක උපරිම 2ක් 3ක් වගේ පාවිච්චි කරන්න. ඊට වඩා එක මෙතඩ් එක දිගට පාවිච්චි කරන්න එපා. ලොස් වුණාට පස්සෙත් ඔයා එක ලොස් ට්‍රේඩ් එක ලොස් වුණොත් ඒ මෙතඩ් එක ආයේ පාවිච්චි කරන්න එපා.
හැම වෙලේම මෙතඩ් එක මවුල් කරන්න. එතකොට වාට ලොස් වෙන එක 100ට එකක් විතර වේවි. විනින් පර්සන්ටේජ් එක 99ක් විතර වේවි. ඉතින් මම කතා කරන්න ගමන් මේක ට්‍රේඩ් එකක් දාන පොයින්ට් එකක් එනකම් බල ඉන්නේ. බලමු. තව ට්‍රේඩ් එකක් දාලා පෙන්නන්න. ඔය යට තියෙන පර්සන්ටේජ් එක 10%ට වඩා අඩු වෙනකන් බලන්න. නැත්නම් අපේ දෙක විතරක් ආව ගමන් ට්‍රේඩ් එකක් දැම්මොත් ලොස් වෙන්න පුළුවන්. මොකද දැන් දෙක ඉලක්කම ආව මම ට්‍රේඩ් එකක් දැම්මේ නැහැ. මම ට්‍රේඩ් එකක් දැම්මා. ඔය ට්‍රේඩ් එක වින් කරා. ඒ වගේම ට්‍රේඩ් කරද්දි එක ට්‍රේඩ් එකක් දාලා ඒකම තවත් දෙක ඉලක්කමක් ආවොත් ඒ ට්‍රේඩ් එක වින් කරලා තව දෙක ඉලක්කමක් පොයින්ට් මාවොත් ඔයා දෙක ඉලක්කම ට්‍රේඩ් එක දාන්න එපා. ටිකක් වෙලා ඉඳලා ට්‍රේඩ් කරන්න. මම එකේ කලින් දෙක ඉලක්කම මට ආවා. මම ඒ ට්‍රේඩ් එක මිස් කරලා ඊළඟ ට්‍රේඩ් එකට එන්න උනේ. සාමාන්‍ය ට්‍රේඩ් එකක් දාලා විනාඩියක් දෙකක්වත් ඉන්න ඕන අනිත් ට්‍රේඩ් එක දාන්න. මොකද එක දිගටම එක විනාඩියක ට්‍රේඩ් දාගෙන ගියොත් ඔයා ලොස් වෙන්න පුළුවන්. ඒක නිසා ට්‍රේඩ් එකක් දාලා ඊළඟට ඔයාට දෙක ඉලක්කමක් වටනොත් ඔයා ට්‍රේඩ් එක දාන්න එපා. මොකද විනාඩියක් විතර අනිවාර්යයෙන්ම ඉන්න එක ට්‍රේඩ් එකක් ට්‍රේඩ් කරලා. ඒක නිසා තමයි මම ගොඩක් වෙලාවට එක දිගට ට්‍රේඩ් කරන්නේ නැහැ. ටිකක් කරලා ඉඳලා තමයි ට්‍රේඩ් කරන්නේ. මම නැවත ට්‍රේඩ් එකක් දැම්මා. බලමු මේ ට්‍රේඩ් එක. ඒ ට්‍රේඩ් එකත් වින් කරා. හරි, එහෙනම් අපි ඊළඟ මෙතඩ් එකට යමු. ඊළඟ මෙතඩ් එකට ආවා. මම මේ මෙතඩ් එකත් කලින් මෙතඩ් එකට සමාන විදියක් තමයි අපි සෙටින්ග්ස් හදාගන්නේ. නමුත් මේක අපි ට්‍රේඩ් එක දාන විදිය අපි වෙනස් විදිහකට තමයි මේක හිතන්නේ. මම මේකදී වොලටයිලිටි ඉන්ඩෙක්ස් 100 පාවිච්චි කරනවා. ඊට අමතරව මෙතන සුපුරුදු විදියට ඕවන්ඩ මෙතඩ් එක මම කලින් වීඩියෝ එකේ කියලා දුන්නේ. වොලටයිලිටි ඉන්ඩෙක්ස් 50 පාවිච්චි කරලා මේක තියෙන දශම ස්ථාන දෙකක් පමණයි. ඊට පස්සේ ඩියුරේෂන් එක කොහොමත් අපි ටික් එකක් විදිහට පාවිච්චි කරන්නේ. මෙතන ලාස්ට් ප්‍රෙඩික්ෂන් එක මම ඔයාලට පස්සේ මෙතන වෙනස් කරලා පෙන්නන්නම්. පස්සේ අපි ස්ටේක් එක ඩොලර් එකක් විදිහට තමයි අපි ට්‍රේඩ් එක දාන්නේ. ඊට පස්සේ මෙතන යට තියෙනවා ලාස්ට් ස්ටේට් කියලා එකක්. අපි එතන ඒකෙන් බලා ගන්න පුළුවන් මෙතන දශම ස්ථාන ටික කොහොමද පර්සන්ටේජ් එක දශම ස්ථාන වල පර්සන්ටේජ් එක මෙතන අන්තිම දශම ස්ථානේ වෙන විදි පර්සන්ටේජ් එක තමයි තියෙන්නේ. හරි, මෙතන ලාස්ට් ප්‍රෙඩික්ෂන් එක 0 තියෙද්දි අපිට ප්‍රොෆිට් එක අඩුයි. මම එතන 1 කරනවා. ඊට පස්සේ අපිට ඩොලර් 0.2 ප්‍රොෆිට් එකක් එනවා. ඉතින් අවදානම් අඩුවෙන්ම හොඳ ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන් මේක. ඉතින් මේක ට්‍රේඩ් කරද්දී අපි වෙනම විදිහකට තමයි අපි ට්‍රේඩ් කරන්නේ. මෙතන අපි යට තියෙනවා 0.1 කියන එකයි පර්සන්ටේජ් එක 10%ට වඩා අඩු වෙන අවස්ථාවක තමයි අපි ට්‍රේඩින් පොයින්ට් එක ගන්න. ඊට අමතරව මෙතන තියෙන දශම ස්ථාන අන්තිම දශම ස්ථානය ඉලක්කම 4 වෙද්දි මෙම රතු වෙන්න ඕන. නැත්තම් 6 වෙද්දි නිල් වෙන්න ඕන. 4 වෙද්දි රතු වෙන්න ඕන. 6 වෙද්දි නිල් වෙන්න ඕන. ඉතින් අන්න ඒ වගේ අවස්ථාවක අපි ඕවර් කියන එක පර්චස් කරනවා. හොඳට මතක තියාගන්න. අපි ට්‍රේඩ් කරද්දී අන්තිම මෙතන තියෙන අන්තිම දශම ස්ථානය ගැන තමයි බලන්නේ. ඉතින් මම ඔයාලට ට්‍රේඩ් දාලා පෙන්නනවා. මම දැන් ට්‍රේඩ් එකක් දැම්මා. මේ ට්‍රේඩ් එක වින් කරා. ඉතින් රතු 4ක් හෝ නිල් 6ක් එන වෙලාවට තමයි අපි මේක ට්‍රේඩ් කරන්න ඕන. මම ඉතින් මේක දාව පළවෙනි ට්‍රේඩ් එකම වින් කරා. ඒ වගේ මම ඔයාලට ට්‍රේඩ් කීපයක් දාලා පෙන්නන්නම්. ඉතින් මෙතන අපිට ලාස්ට් ප්‍රෙඩික්ෂන් එක දෙක දාගන්නත් පුළුවන්. නමුත් මේ මෙතඩ් එකට එක ගැලපෙන්නේ නැහැ. වෙනස් කරගන්න. මේ සෙටින්ස් ටික මේ විදිහටම හදාගෙන ඔයා ට්‍රේඩ් කරන්න. ට්‍රේඩ් කරද්දී අනිවාර්යයෙන්ම
අවසාන අංකම රතු 4ක් හෝ නිල් 6ක් එන විදිහට ට්‍රේඩ් කරන්න මම තව ට්‍රේඩ් එකක් දැම්ම මේ ට්‍රේඩ් එකත් වින් කරා. ඉතින් මම දැනට කලිනුත් ඔයාලට මෙතඩ් දෙකක් තුනක් කියා දුන්නා. ඊට අමතරව මම තව මෙතඩ් මගේ YouTube channel එකේ මම දාලා තියෙනවා. ඉතින් දැන් තව ට්‍රේඩ් එකක් දැන් මම ට්‍රේඩ් එකත් වින් කරා. ඉතින් මේ ටික තමයි මේකේ හරියටම කියා දෙන්න තියෙන්නේ. ඔයාලට තියෙන මේක ප්‍රැක්ටිස් කරලා මේ විදිහට මෙතඩ් 5ක් විතර ප්‍රැක්ටිස් කරලා මාරුවට ට්‍රේඩ් කරන්න. ඒ වගේම මම තව ට්‍රේඩ් එකක් දෙකක් දාලා පෙන්නන්නම්. ඒ වගේම කියන්න තියෙන මගේ YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. ඒ වගේම මම මේ වගේ බයින්ඩ් සම්බන්ධ වීඩියෝ දානවා. මම ටෙක් සම්බන්ධ වීඩියෝ, Photoshop, Illustrator ඒ වගේ ගොඩක් වීඩියෝ දාන්න බලාපොරොත්තු වෙනවා. බයිනරි ට්‍රේඩ් කරද්දී ගොඩක් ඉවසීම තියෙන්න ඕන. එක දිගට ට්‍රේඩ් කරන්නත් එපා. විනාඩි 10ක් විතර ට්‍රේඩ් කරන්න. ට්‍රේඩ් දෙකක් තුනක් වගේ උපරිම දාන්න විනාඩි 10ක් 5ක් ඇතුළත එකම විනාඩියේ ට්‍රේඩ් දෙක තුන දාගෙන යන්න එපා. මේ මෙතඩ් එකට එම ආව කියලා එහෙමනොත් නම් ඔයා ලොස් වීමේ සම්භාවිතාව ගොඩක්ම වැඩි. අපි බලමු තව ට්‍රේඩ් දෙකක් දාන්න. ඔව් රතු 4ක් ආව. මම ට්‍රේඩ් එකක් දැම්මා. ඔව් ට්‍රේඩ් එකත් වින් කරා. රතු 4ක් සහ නිල් 6ක් එන වෙලාවට බලන්න ඕන අපි මේක ට්‍රේඩ් කරන්න. ගොඩක් ඉවසීමෙන් ට්‍රේඩ් කරොත් සාමාන්‍යයෙන් සැලකුව යුතු මුදලක් දවසට ඔයාලට ගන්න පුළුවන් වෙයි. ඔයා ටාගට් කරන්න ඩොලර් 5ක් විතර දවසට ලොකු ටාගට් වලට යන්න එපා. මෙතඩ් කිහිපයක් මාරුවට යූස් කරන්න. එතකොට පොෆිට් වෙන්න සම්භාවිතාව ගොඩක් අඩුයි. ඉතින් මම හිතනවා මේ අපි දුන්න මෙතඩ් ටික ඔයාලට තේරෙන්නේ නැති කියලා. ඒ වගේ මගේ YouTube channel එකේ තියෙන අනිත් වීඩියෝස් ටිකත් බලලා මේ මෙතඩ් උත් ඔයාලා ෆලෝ කරලා බලන්න. මුලින්ම ඩිමෝ account වල ඔයා ට්‍රේඩ් කරන්න. ඊට පස්සේ රියල් account එකෙන් ස්ක්‍රීල් එකෙන් ඔයා මුදල් ඩිපොසිට් කරලා ඩොලර් 10ක් හෝ 15ක් ට්‍රේඩ් කරන්න. මුලින්ම ඩොලර් 10ක් දාලා ට්‍රේඩ් කරන්න නම් හොඳයි. ලොකු ගණන් වල යන්නේ නැතුව ඩොලර් 1 ඩොලර් 0.5 වගේ ගණන් වලින් ට්‍රේඩ් කරන්න. මම තව ට්‍රේඩ් එකක් දැම්මා. ඒ ට්‍රේඩ් එකත් වින් කරා. ඉතින් අන්තිමට කියන දේ මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. මම මේ වගේ වීඩියෝ ඉස්සරහටත් අප්ලෝඩ් කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් අලුත් වීඩියෝකින් හමු වෙනකන් ඔයාලට සුබ දවසක්.